මංගේපු මේ ලේකන 820 තියෙන එක වෙනසක් වෙන්නේ මහාචාර්ය පර්ණවිතාන කියපු 685ට අමතර එතුමා කියපු 685ම ඉතාමත් පරිපූර්ණ කාව්‍යමය ගීත මට ඇත්තටම ඉතුරුලා තිබුණේ එතුමා කියවන්න නැතුව ඉතුරු කරලා තිබිච්ච ගැටපත් පවුරු මැද තියෙන හැම ලේකනයක්ම කියෙමේ ඉතින් මම යාරෙන් යාරේ ගිහිල්ලා යාර 80ක් වමන දිනවා ගැටපත් පවුරේ යාරෙන් යාරේ පර්ණවිතාන මාර්ණයා කියවපු ගීත ඉස්සෙල්ලා අඳුරාගෙන ඒව අයින් කරලා එතුමා නොකියව මට හම්බෙච්ච හැම ලේඛනයක්ම මම කියෙව්වා ඒ අනුවයි මේ 820 හැදිලා තින්නේ මේ 820 තියෙනවා වර්ග පහකට අයත් ලේඛන මහාචාර්ය පර්ණවිතාන කියව වගේම පරිපූර්ණ කාව්‍යමය අගයෙන් යුත් ගීත 400ක් වමන තියෙනවා ඒව එතුමා නොකියවපුවා ඊළඟට කෙටි වාක්‍ය ඛණ්ඩ 150ක් වමන තියෙනවා කෙටි ගද්‍ය පාඨ ඒවා අපේ පැරණි සිංහල සාහිත්‍යයේ පැරණිම ගද්‍ය පිළිබඳ නිදසුන් වේ මොකද අමාවතර බුත්සරණ වගේ සාහිත්‍ය ග්‍රන්ථ ඊට පසු කාලීනව ලියුනේ සෙල්ලිපි වලට අමතරව මේ ගද්‍ය පාඨ 150 ලංකාවේ පැරණිම ගද්‍ය පාඨ පිළිබඳ නිදසුන් බවට පත් වේ ඊළඟට ලියන්න පටන් අරන් ඉවර කරන්න බැරි වෙච්ච ගීත තව 100ක් පමණ හම්බුණා මොකද අකුරු 5ක් 6ක් විතර ලියලා එතනින් එහාට ගීතයක් නැහැ ඊළඟට නම් විතරක්ම ලියවිච්ච තව 100ක් පමණ හම්බුණා පියල්මි බුදල්මි කිතල්මි සමනල්මි කසුප්මි රියන් දල්මි වගේ නම් විතරමයි ඒ වගේ 100ක් පමණ හම්බුණා ඊට අමතරව පොළොන්නරු සහ දඹදෙණි යුගවල ඒ කියන්නේ ක්‍රිස්තු වර්ෂ 11 12 සහ 13 වෙනි සියවස් වලට අයිති ලේඛන 70ක් පමණ මට කියවන්න ලැබුණා මේ සියල්ල එක්තැන් කොට පළ කෙරුණු පසු එය ශ්‍රී ලාංකේය වංශ කතාවේ තවත් මහා පරිච්ඡේදයක් වනු නොඅනුමානය